chingita, taka chingita, chingi chingi taka tha. Nagre, emi dina divyangana, tutina, desin pana sene, sobana, dahak mayam gene, nomana, ive sunneni ane. Nari lata dehenura pev sundari, charu muvin alamura benari. ලැන්ටි මම් බන්ටි බන් උඹේ පරණ යාළුවා ඒ යසනිත් එක්ක උතාම ඉන්නවා අපි මේ පරිසර හිතකාමී මදුරු මර්ධන ඒකකෙන් විතර දිනවද බලන්න ආ තියනවා බඩු ෂුවර් ඇතුළත් වතුර රැඳෙන තැන් තියෙනවද අපිට දැන් පොඩි එකෙකුත් ඉන්නවනේ මොකද පුතේ? ඒ චමි! චමි! ඒක නැහැදිච්ච දීපංකර ප්‍රේමී චූටි! ධර්මිෂ්ඨ යහපාලනයක් තියෙන ආශ්චර්යමත් රටක්ලු! ඔස් ගානක් ගිහිල්ලත් උඹලට බැරි වුණා තාමර කැමරා කාරේ වල්ල නෝ ඉතින් මම මොකටද දුවන්නේ ගින්දරී තුනා